common sense ඕනේ marketing කරන්න. මොකද මේක ඇත්තටම කොහේ හරි ගියාම ඇත්තටම වැඩ කරන නැද්ද කියලා බලන්න gut feel එක common sense කියන එක ඕනේ. ඒත් common sense වලින් විතරක් consistently ලෝකේ දිනන්න පුළුවන්, consistently තමන්ගේ customers ව දිනන්න පුළුවන් marketing කරන්න පුළුවන්ද? Definitely no. You need common sense, you need your gut, but more than anything, you need to know what you are doing. And for that, there's a massive science behind marketing. There's a massive science behind communication that you need to learn. Learn it. It will never go to waste. Marketing කියන්නේ common sense ද? Is marketing in fact common sense? Maybe සමහර විට කියලා අපිට හිතෙන්න පුළුවන්. මොකද අපි දකිනවා viral වෙන මාර marketing campaigns අපිට opinion එකක් තියෙනවා. අපි කියනවා මේක මාර marketing වැඩක් කියලා. ඒත් එහෙම ඇත්තටම viral වෙන්න, hit වෙන්න, consumer කෙනෙකුට මතක තියෙන marketing campaign එක කරන්නේ කොහොමද? අපි දන්නවා අපි ගොඩාක් කට්ටිය marketing ඉගෙන ගන්නවා. courses කරනවා. ඒ වගේම දැන් company එක ගත්තොත් එහෙම financials ගැන කවුරුත් එහෙම වැඩිපුර හොයන්න බලන්න යන්නේ නැහැ. මොකද ගොඩක් කට්ටියක තේරෙන්නේ නැහැ. ඒත් අපි campaign එකක් කරොත් හැමෝටම මේ ගැන idea එකක් තියෙනවා. හැමෝටම මේ ගැන opinion එකක් තියෙනවා. හැමෝම හිතනවා marketing කියන්නේ common sense නැති කියලා. ඒත් ඇත්තටම marketing කියන්නේ common sense නම් ඔව් සමහර වෙලාවට එකපාරක් දෙපාරක් අපිට lucky වෙන්න පුළුවන්. luck by chance campaign එක hit වෙන්න පුළුවන්. ඒත් ඒක consistently හැමදාම කරන්නේ කොහොමද? ඒක තමයි trick එක. අපි දන්නවා ලංකාවේ marketers ලා ගොඩක් කට්ටිය ඉන්නවා. සමහර කට්ටිය කොච්චර marketing ඉගෙන ගත්තත් ලොකුවට campaigns කරන්නේ නැහැ. සමහර ලාවට companies වලින් ඒවට constraints තියෙනවා. සමහර කට්ටියට එහෙම කරන්න උවමනාවක් නැහැ. ඒත් ලංකාව කියන්නේ අපිට තියෙන ඇත්තටම මේ තියෙන resources ඇතුලේ creativity, passion කියන එකේ ලංකාවට අඩුවක් නැහැ. ඉතින් මාකටිං වගේ ක්‍රියේටිව් මේ වගේ ක්‍රියේටිව් ශේෂ්ත්‍රය කරහා ලෝකෙටම ලංකාව ගෙනියන්න බැරි කමක් අපිට නැහැ. ඒ වුණාට අපිවම ලිමිට් කරගෙන තියෙන්නේ. ඉතින් ඊළඟ විනාඩි කිහිපය ඇතුළත ඇත්තටම හැමදාම කන්සිස්ටන්ට්ලි හිට් වෙන මාකටිං කැම්පේන් එකක් කරන්නේ කොහොමද කියන එකට මම මගේ අයිඩියා එක බෙදාගෙන තමයි ඔයගලන්ට එක්ක එකතු වෙන්නේ. මේකට මම ප්‍රැක්ටිස් කරන්නේ හරිම පොඩි දෙයක්. මම ඒකට කියනවා බ්‍රේස් කියලා. මොකද ඒක මම ඉගෙන ගත්ත හැමදේම එකතු කරලා අපි හැමදාම ප්‍රැක්ටිස් කරන දෙයක් මතක තියාගන්න කෙනෙකුට කියලා දෙන්න පුළුවන් වෙන විදිහට හදාගත්ත දෙයක් තමයි බ්‍රේස් කියලා කියන්නේ. BRACE. B පළවෙනි ෆීල්ඩ් එක. අපි දන්නවා මාකටිං මොන හරි දෙයක් බ්‍රීෆ් කරලා අපිට ඒජන්සි එකක් මොන හරි දෙයක් ගෙනාවම ඕන කෙනෙක් ටග් ගාලා කරන්නේ මේක ඉමෝෂනලි අපිව ඇද බැඳ ගන්නව නම් අපි ටග් ගාලා එකට ෂා මේක ලස්සන වැඩක් අපි මේක කරමු කියලා කියනවා. ඒ වුණාට ඇත්තටම ඉමෝෂනලි හිට් වෙන දෙයක්ම හරි යනවද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. B එකෙන් අපි කියන්නේ බ්‍රෑන්ඩ් ෆිට් කියන එක. එක එක බ්‍රෑන්ඩ්ස් එක එක විදිහයි. ඒ කියන්නේ ඔබ මම පුද්ගලයන් දෙන්නේ. එතකොට ඔයා කරන දේ නෙමෙයි මම කරන්නේ. මට වෙනම සිග්නේචර් එකක් තියෙනවා. ඒ වගේ තමයි බ්‍රෑන්ඩ් එකකටත් ඕනම බ්‍රෑන්ඩ් එකකට සිග්නේචර් එකක් තියෙනවා. එතකොට ඒ බ්‍රෑන්ඩ් එකයි මේ බ්‍රෑන්ඩ් එකයි අඳුර ගන්න විශේෂයෙන්ම ඩිෆරන්ෂියේට් වෙන්නේ ඒ සිග්නේචර් එකෙන්. ඔයගලන් දන්නවද බ්‍රෑන්ඩින් කියන එක මුලින්ම ආවේ ගොඩාක් කාලයකට කලින් තමන්ගේ හරක් පට්ටි වල හරක් කොහොමද අඳුරගන්නේ කියලා බලන්න මුලින්ම ඒගොල්ලන්ගේ ඇඟ අර අපි අරගෙන පුච්චලා බ්‍රෑන්ඩ් කරලා. ඒකෙන් තමයි මේ අඳුරගන්නේ. ඇත්තටම බ්‍රෑන්ඩින් වල පළවෙනිම දේ තමයි ඩිෆරන්සියේෂන්. ඒ කියන්නේ බ්‍රෑන්ඩ් එකක් කොහොමද අනිත් එකකින් වෙනස් වෙන්නේ කියන එක. එතකොට අපි කියමු ලස්සන ඉමෝෂනල් කැම්පේන්ස් දෙකක් තියෙනවා. හැබැයි මේ කැම්පේන්ස් දෙකම එක වගේ. හැබැයි බ්‍රෑන්ඩ්ස් දෙකක ඒකේ ලොකු වැරද්දක් තියෙනවා. ඒක අඳුරගන්න එක තමයි හරි මාකටිං කැම්පේන් එක තමන්ගේ බ්‍රෑන්ඩ් එක වෙනුවෙන් තෝරගන්න එකේ පළවෙනිම ස්ටෙප් එක. මොකද මම මිනිස්සෙක් විදිහට මගේ සිග්නේචර් එකත් එක්ක මම කතා කරන විදිහක් තියෙනවා. මම මිනිස්සුත් එක්ක හැසිරෙන විදිහක් තියෙනවා. මම අඳින පළඳින විදිහක් තියෙනවා. බ්‍රෑන්ඩ් එකකුත් ඒ වගේම වෙන්න ඕනේ. කලර්ස්, මියුසික්, ටෝනැලිටි එක වගේම මේ බ්‍රෑන්ඩ් එක වගේ මේ වගේ දෙයක් කරයිද කියන ප්‍රශ්න ඔබ මුලින්ම අහන්න ඕනේ. මොකද අපි හිතමු Nike. අපි කවදාවත් Nike වල sad එහෙම නැත්නම් rebellious එහෙම නැත්නම් කිසිම දෙයක් පෙරලගෙන යන කාව හරි දුක් කරන දේවල් දකින්නේ නැහැ. Nike කියන්නේ හැමදාම ඒගොල්ලන්ගේ personality එක inspiring personality එකක්. එතකොට හැමදාම Nike කරන්නේ inspiring දේවල්. ඒ වගේ අපි brand එකකට මොන හරි දෙයක් තෝරගද්දි පළවෙනිම දේ තමයි මේක මගේ brand එකට හරියනවද කියලා බලන එක. ඒක තමයි පළවෙනි ෆීල්ඩ් එක. ඒක නෝනම් එතනින් එහාට යන්න එපා. දෙවෙනි ෆීල්ඩ් එක R.
relevance. එතකොට අපි බහිනවා consumer එකේ පැත්තට. consumer එකේ පැත්තට බහලා බලනකොට consumer ට මේක relevant. මම මේ කියන information මිනිස්සු ෆෝන් එක තියාගෙන TV එක බලාගෙන එහෙම නැත්නම් Facebook බලාගෙන මෙහෙම නිකන් scroll කරන අතරේ මම මේක stop කරලා බලයිද? Is this going to be a thumb stopper? Is the first question then you have to ask. Relevant නැත්තම් content එක මට වදින්න නැත්තම් මට අදාළ නැත්තම් මම ඒ දේ කියවන්නේ නැහැ. එතකොට දැන් අපි හිතමු උදාහරණයක් විදිහට ඉන්ෂුරන්ස් ශාස්ත්‍රය ගත්තොත් එහෙම ඉන්ෂුරන්ස් ලැන්ග්වේජ් එක ඇත්තටම තේරෙන්නේ ඉන්ෂුරන්ස් කරන කටට විතරයි. ඒ ලැන්ග්වේජ් එකෙන් අපි කන්සියුමර්ස් එක්ක කතා කරන්න ගියොත් එහෙම කවුරුත් ඒවට ඇත්තටම බලන්නේ කරන්නේ නැහැ. අපි හැමතිස්සෙම කන්සියුමර්ට මට මේ කරන්න තියෙන දේ මේ කන්සියුමර්ට අදාළ වෙන්නේ කොහොමද කියන පැත්තට ගිහිල්ලා relevant messaging එකක් තියෙනවද කියලා බලන එක තමයි ඊළඟ එක. B brand fit, R relevance, A authenticity. Authenticity කියලා කියන්නේ මම මේ message එකෙන් කියන දේ ඇත්තටම මට කරන්න පුළුවන්ද? ඇත්තටම මට deliver කරන්න පුළුවන්ද? මම මේ කියන්නේ ඇත්තද? උදාහරණයක් විදිහට මම 99% germ free කිව්වොත් එහෙම ඇත්තටම hand on my heart මට කියන්න පුළුවන්ද 99% germ free කියලා. නැත්තම් කොච්චර impactful messaging එකක් brand campaign එකක් කොච්චර viral වුණත් එක consumer ප්‍රශ්නකින් ලෝකෙම ආందోලනාත්මක තත්ත්වයකට පත් වෙලා ඒ brand එක වැටෙන්න පුළුවන්. එහෙනම් authenticity extremely important. ඊළඟට තමයි අපි යන්නේ fourth step එක BRAC creativity. So as you understand, lot of people look for creativity at first. ඒත් creativity කියන එක ඇත්තටම එන්නේ filters වල හතරවෙනියට. මොකද brand fit එක, relevance එක, authenticity එක නැත්තම් කොච්චර creative දෙයක් වුණත් ටක් ගාලා flat වෙනවා. මොකද අපි හැමතිස්සෙම මත් තියාගන්න ඕනේ brand promise එක. ඒ කියන්නේ communication එකෙන් අපි කියන දේ එක්ක අපේ brand delivery එක අපිට කරන්න පුළුවන් දේ හැමතිස්සෙම match වෙන්න ඕනේ. ඒක match වෙන්නේ නැත්නම් communication එකක් පමණයි. බොරු කියන මිනිස්සෙක් හා සමාන වෙනවා අපේ brand එක. එතකොට ක්‍රියේටිවිටි කියන එකේදී අන්න එතනදී ඕගලන්ට බලන්න පුළුවන් මේක අපි කලින් දැකලා නැති දෙයක්ද? මේක මොන ඉමෝෂන් එකක් ඉවෝක් කරන දෙයක්ද? මේක මගේ සම්පූර්ණම මාව ඇඳබැඳ තබා ගන්නවද? ඒ හැමදේම බලලා ඔයාගේ ගට් ෆීල් එකත් එක්ක එතනදී අනිවාර්යයෙන්ම ඔයා ක්‍රියේටිව් මිනිස්සෙක්ද වෙන කියන එක අනිවාර්යයෙන්ම මෙතෙන්ට ඕනේ ඒ ජජ්මන්ට් එක අරගන්න. සහ පුළුවන් හැම අවස්ථාවකදීම කන්සියුමර්ගෙන් අහලා බලන්න මේ ගැන ඔයාට මොනවද කියන්න තියෙන්නේ කියලා. Creativity is the fourth one. අන්තිම එක තමයි execution. Execution කියන්නේ අපි brand fit එකක් තියෙන, relevant messaging එකක් තියෙන, authenticity හරියටම කරන සහ creative උපරිමයම තියෙන communication එකක් build කරලා අපිට ඒක හරියට අපේ target audience එක අතරට අරන් යන්න බෑ නම් ඒ කියන්නේ digital marketing through එහෙම නැත්නම් on ground activations through TV media planning through PR campaign එකක් through අපිට මේ execution එක හරි විදිහට හරි ක්‍රමයට කරගන්න බැරි නම් අපි අර දේවල් කොච්චර කරත් අපේ marketing එක flat වෙනවා. මේ BRACE කියන එක හරියට deliver කරගන්න ඇත්තටම පුළුවන් වෙන්න practice එක ඕනේ. ඒ practice එක අරගන්න අපි campaigns කරන්න ඕනේ. ඕගලන්ට තේරෙනවා ඇති මේ හැමදේම හැමදාම කරන්න ලොකු ප්‍රැක්ටිස් එකක් වගේම ඇත්තටම ලොකු පැෂන් එකක් තියෙනවා. මොකද හරිම ලේසි කෝපරේට් වර්ල්ඩ් එකේ අපිට තියෙන ස්ට්‍රෙසර්ස් අපිට තියෙන වැඩත් එක්ක මේක ටක් ගාලා මොන හරි දෙයක් කරන්න කියලා ඒ විදිහට ඒක ඇත්තටම පැත්තට කරන්න හරිම ලේසි. ඒ වුණාට සමහර අවස්ථාවලදී මම කිව්වා වගේ common sense ඕනේ මාකටිං කරන්න. මොකද මේක ඇත්තටම කොහේ හරි ගියාම ඇත්තටම වැඩ කරන නැද්ද කියලා බලන්න gut feel එක common sense කියන එක ඕනේ. ඒත් common sense වලින් විතරක් consistently ලෝකේ දිනන්න පුළුවන්, consistently තමන්ගේ customers අව දිනන්න පුළුවන් marketing කරන්න පුළුවන්ද? Definitely no. You need common sense, you need your gut, but more than anything, you need to know what you are doing. And for that, there's a massive science behind marketing. There's a massive science behind communication that you need to learn. Learn it. It will never go to waste.